මූණේ පාටයි ඇඟේ පාටයි දෙකක්ද? අව්වට පිච්චිලා හම කළු වෙලාද? බොඩි එක ස්මූත් කරගෙන නැචරල් ග්ලෝ එකක් ගන්න ඕනිද? එහෙනම් මේ ගෙදරදීම කරන්න පුළුවන් සරල බොඩි කෙයාර් ට්‍රීට්මන්ට් එක try කරන්න. මේකට ඕනි වෙනවා හාල් පිටි මේස හැඳි දෙකක්, යෝගට් මේස හැඳි දෙකක්, මී පැණි මේස හැන්දක් සහ තක්කාලි යුෂ ටිකක්. ඉතින් කරන්න තියෙන්නේ මුලින්ම මේ ඔක්කොම එකට එකතු කරලා ස්මූත් පේස්ට් එකක් විදියට හදාගන්න. ඊට පස්සේ ඔයා නාන්න යන්න විනාඩි 15ක් හෝ 20කට විතර කලින් බෙල්ල, අත්, කකුල්, වැලමිට, දණහිස් මේ ප්‍රදේශවල හොඳට ආලේප කරගන්න. විශේෂයෙන්ම බෙල්ල යට දණහිස් වගේ ඔයාගේ කළු පැහැගැන්විලා තියෙන ස්ථානවල හොඳින් මසාජ් කරන ගමන් ආලේප කරගන්න. අවසානෙට විනාඩි 15ක් 20ක් විතර තියලා වතුරෙන් සෝදා හරින්න තමයි තියෙන්නේ. ඔයා දන්නවද මේකෙන් ඔයාගේ මැරුණු සම ඉවත් කරනවා, සම මෘදු වෙනවා, වියලි බව අඩු වෙනවා. ඒ වගේමයි ඔයාගේ හමට නැචරල් ග්ලෝ එකක් ලැබෙනවා. ඔයාට මේක සතියට දෙපාරක් විතර කරන්න පුළුවන් නම් වඩාත් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ මූණයි හමයි දෙකම එකපාරට ස්කින් එකක් ඔයාටත් ඕනි නම් අදම මේක try කරන්න.